පුතාලා රස්තියාදු කර ගහ ඉන්න තැන්වලට තාත්තලා ඇවිල්ලා ගෙදර යන්න කිව්වම යාළුවොත් එක්ක එකතු වෙලා තාත්තලාට බිම දාගෙන ගහන පුතාලා ඉන්නේ. අද තාත්තලා කතා කරලා කිව්වා තාත්තට කුණුහරුපෙන් බයින පුතාලා ඉන්නේ අද. උදේ ඇස් වලට කඳුළු ආවට කමක් නෑ අද. මේ වචන ඔය හදවත ඇතුළේ ලියා ගන්න. මම යනවා මේ ළඟදී අක්කරේපත්තුවේ මැතිවරණ රාජකාරියකට. ඒ අක්කරේපත්තුවේ ගිහිල්ලා ඉන්නකොට අර අක්කරේපත්තුවේ පොලිසිය මට කතා කරන පුතේ රෑ 12යි වෙලාව එක පුතෙක් මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා ඇවිල්ලා තාත්තා කෙනෙකුට ගහලා කියලා. ඒ තාත්තා ඇවිල්ලා පොලිසියේ ගේට්ටුව ගාව ඉන්නවා කියලා. මං ගිහිල්ලා බලනකොට පුතේ අර තාත්තා ඉන්නවා පොලිසියේ ගේට්ටුව ගාව. ඒ තාත්තගේ ෂර්ට් එකේ බොත්තම් තුනක් නෑ. මේ තාත්තගේ ෂර්ට් එකේ හොඳටම මඩ. මේ තාත්තට බිම දාගෙන මේ පුතා ගහලා තියෙන්නේ. පුතේ මේ තාත්තවත් මම වාහනේ දාගෙන එක්කගෙන ගියා අර ගෙදරට. ගිහලා බලනකොට අර පුතා ඉන්නවා මිදුලේ වාඩි වෙලා ෆෝන් එක ඔබ ඔබ ඉන්නවා. මම මේ පුතාගේ අතින් අල්ලගන්නකොට මේ තාත්තා බිම වාඩි වෙලා ඇඬුවේ මගේ පුතේ කියලා ඇඬුවේ. මොකද කිසිම තාත්තා කෙනෙක් කැමති නෑ. තමන්ගේ පුතාව ඇවිල්ලා පොලිසියෙන් අල්ලගන්නවට කැමති නෑ. පුතේ මේ තාත්තට මම කිව්වා තාත්තට දුකයි නම් කරුණු පහදලා දීලා මේ පුතාව මං ගෙදර තියලා යන්නම් කියලා. හැබැයි මේ තාත්තා පුතේ වැඳලා ඉල්ලුවේ අනේ සර් මේ කොල්ලව අරන් ගිහලා කොහොම හරි හදලා දෙන්න කියලා. මං ඒ පුතාව අරන් ඇවිල්ලා පුතේ අර පොලිසියේ කූඩුව ඇතුළට දාලා නැවත යනවා මැතිවරණ රාජකාරියකට එළියට. ඒ ගිහිල්ලා එනකොට පුතේ නැවත උදේ 4යි වෙලාව. උදේ 4යි. උදේ 4ට එනකොට පුතේ අර ගෙදර ඉඳන් අර පොලිසියට කිලෝමීටර් 4.5ට වැඩි. වාහනේ යන්න පැය භාගයක් විතර ගියා. හැබැයි අර තාත්තා පුරුෂයෙක්වත් නැති තාත්තා පුතේ පයින් ඇවිල්ලා පොලිසියට අර පුතා කූඩුව ඇතුළේ නිදි. මේ තාත්තා ඇවිල්ලා කූඩුව දිහා බලාගෙන අඬනවා. අඬනවා මේ තාත්තා. මේ තාත්තගේ අතේ තිබුණ සල්ලි වලින් ආප්ප දෙකක් අරන් ඇවිල්ලා මේ තාත්තා. ආප්ප දෙකක්. අතේ තිබුණේ ආප්ප දෙකක් ගේන සල්ලි විතරයි මේ තාත්තට.